සුබ දවසක් ඔයාලා හැමෝටම ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන අවිල්ලා තියෙන්නේ අපි හැමෝටම ප්‍රශ්නයක් වෙලා තියෙන අපේ ෆෝන් එක ගේම්ස් ප්ලේ කරනකොට සෝෂල් මීඩියා පාවිච්චි කරනකොට ස්ට්‍රක් වෙන එකට එහෙම නැත්නම් අපේ ෆෝන් එක රත් වෙන එකට හේතුවක් ගැන මේ වීඩියෝ එකෙන් මම ඔයාලට සරලව කියලා දෙනවා අපේ ඕනම ෆෝන් එකක් රත් වෙනවා නම් මේක සාර්ථකව විසඳ ගන්න කොහොමද කියලා. ඉතින් ඒ වගේම කියන්න ඕනි මේකට අපිට කූලින් ෆෑන් වගේ දෙයක් යූස් කරන්න පුළුවන්. නමුත් කූලින් ෆෑන් වගේ දෙයක් පාවිච්චි කරනවා නම් ඔයාලට එකක් මිලදී ගන්න නාකයකින් තත්ත්වෙත් එක්ක රුපියල් 2000ක් 3000ක් වගේ මුදලක් වැය වෙනවා. නමුත් මම ඔයාලට කියලා දෙනවා කූලින් ෆෑන් වගේ දෙයක් නැතුව කොහොමද මේක අපේ ෆෝන් එක කූල් කරගන්නේ කියලා. ඉතින් ඒ වගේම කියන්න ඕනි ඔයාලට කූලින් ෆෑන් එක ගෙදරදී හදාගන්න ක්‍රම ඕන තරම් තියෙනවා. නමුත් ඔයාලා ඒ වගේ ක්‍රමයකට ගියොත් ඔයාලට රුපියල් 350 400ක් වගේ වැය වෙනවා. ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හරි ගයිස් ඉතින් ඔයාලට මම පළවෙනි ට්‍රික් එක විදිහට කියලා දෙන්න යන්නේ අපි හැමෝම දන්න සරලම ට්‍රික් එකක්. මේක කරන්න ඔයාලට අවශ්‍ය වෙන්නේ ෆෑන් එකක් විතරයි. ඉතින් ඔයාලගේ ගෙදර ෆෑන් එකක් තියෙනවා නම් මේක කරන්න පුළුවන්. ඔයාලට මේ සඳහා ටේබල් ෆෑන් එකක් ගන්න පුළුවන් මෙන්න මේ වගේ. නැත්නම් ස්ටෑන්ඩ් ෆෑන් එකක් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ දෙයක් ඔයාලා ළඟ නැත්නම් ඔයාලට පුළුවන් DC මෝටර් එකක් මේකට පාවිච්චි කරන්න. ඉතින් DC මෝටර් එකකට පෙත්තක් සෙට් කරලා මේක පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් මුලින්ම කරන්න ඕනේ අපේ ෆෑන් එක මෙන්න මේ විදිහට ස්ටෑන්ඩ් මේ විදිහට ස්ටේබලයිස් කරගන්නවා. ඊට පස්සේ අපි කරන්න ඕනි මෙන්න මේ විදිහට ප්ලග් කරගන්න ඕනි. ප්ලග් කරගෙන ඉවරලා අපිට කරන්න තියෙන්නේ අපේ ෆෑන් එක ඔන් කරගන්න එක. ඉතින් ඔන් කරලා ඉවරලා ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ ස්මාර්ට් ෆෝන් එක ඔයාලගේ ෆෑන් එකට මෙන්න මේ විදිහට අල්ලන්න ඕනි බෑක් කවර් එක රිමූව් කරලා. ඉතින් මේක ඔයා කරන්න ඕනි ෆෝන් එක රත් වුණ වෙලාවට. ඉතින් මේ වැඩේ 100%ක් සාර්ථකයි. ඔයාලා මම මේ වීඩියෝ එකේ පෙන්නනවා වගේ මේ වැඩේ කරගන්න පුළුවන්. ඒ වගේම කියන්න ඕනි මේක ගොඩක්ම සාර්ථක ට්‍රික් එකක් විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලා විනාඩි 3ක් වගේ මේක අල්ලන් හිටපුවම මේක ඔයාලට දැනේවි 100% මේක කූල් ඩවුන් වෙනවා. ඉතින් මේක ඔයාලට ෆෝන් එක ලැග් වෙනවා නම් ප්‍රොඩක්ට් වෙනවා නම් වගේ දේවල් වලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ගයිස් ඔයාලා මේ ට්‍රික් එක පාවිච්චි කරලා හරි ගියා නම් මට පහලින් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඉතින් එහෙනම් අපි යන් නම්බර් 2 බලන්න. නම්බර් 2 විදිහට මම ඔයාලට අරන් ආවේ තවත් සාර්ථකම ක්‍රමයක් ගැන. මේ වැඩේ කරන්නත් ඔයාලට හරිම පහසුයි. ඉතින් ඕනම කෙනෙක්ට කරගන්න පුළුවන්. මේකත් ඔයාලට කිසි වේදනකින් තොරව අනිවාර්යයෙන්ම කරන්න පුළුවන් වැඩ. ඉතින් මේකට අපිට අවශ්‍ය වෙන්නේ මේ වගේ පොලිතින් පැකට් එකක්. ඉතින් ඒ වගේම අපිට පොලිතින් පැකට් එකක් එක්කම වතුර අවශ්‍ය වෙනවා. ඉතින් ඒ වගේම වතුර පුරවද්දී වැටෙන්නේ නැති වෙන්න වීදුරුවක් මම මෙතනදී අරගෙන තියෙනවා. මුලින්ම ඔයා කරන්න ඕනේ මෙන්න මේ විදිහට පැකට් එක ඇතුළට වතුර පුරව ගන්න එක. ඉතින් ඒක ඔයාලා අවශ්‍ය විදිහට කරගන්න පුළුවන්. මේ පැකට් එක සාමාන්‍යයෙන් පිරෙන කම්ම වගේ ඔයාලා මෙතන වතුර එකතු කරන්න ඕනේ. වතුර එකතු කරනකොට කියන්න ඕනේ ඔයාලා සාමාන්‍ය ෆෝන් බැටරි එකක් වගේ මේක සීල් කරාට පස්සේ පැකට් වෙන විදිහට කියන්නේ මේ වගේ ෆ්ලැට් වෙන විදිහට ඔයාලා ගන්න ඕනේ වතුර එක. ඉතින් ෆ්ලැට් වෙන විදිහට ඔයාලා මේක හදා වතුර පුරව ගන්න ඕනේ. ඉතින් වැඩිපුර වතුර පුරවන්න එපා. ඔයාලා මම හේතුව පස්සේ කියන්න. දැන් ඔයාලට පුළුවන් මෙතනින් සෙලෝ ටේප් එකක් වගේ ගහලා මේක හදාගන්න. ඉතින් මම මෙතන මේක පොඩ්ඩක් සෙලෝ ටේප් තිබ්බේ නැති නිසා ඒ වෙලාවේ මම මේක පුච්ච ගන්නවා. ඉතින් ගයිස් ඔයාලට දැන් පේන ඇති මේක පුච්ච ගත්තට පස්සේ මෙන්න මේ වගේ තියෙනවා. ඉතින් දැන් මේක ඔයාලා සාමාන්‍ය බිම තිබ්බම මේක ෆ්ලැට් විදියට තියෙන්නේ නේ. දැන් ඔයාලා කරන්න ඕනි මේක ෆ්‍රිජ් එකට දාන එක. ඉතින් ඩීෆ්‍රීසර් දාලා ඔයාලා මේක පැය 3ක් හෝ 4ක් තියන්න ඕනේ. ඉතින් මම නම් පැය 12කට වැඩි කාලයක් හරි ගයිස් ඉතින් පැය 12ක් විතර තිබ්බට පස්සේ අපිට මෙන්න මේ විදිහට අයිස් කුට්ටියක් බලා ගන්න පුළුවන්. මේක තමයි අපිට අවශ්‍ය වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලා මේක කරන්න ඕනේ ෆෝන් එක රත් වෙනාට ෆෝන් එකේ බෑක් කවර් එකට මේ විදිහට ඊට උඩින් ෆෝන් එක තියන්න ඕනේ. ඉතින් ඒ වගේම කියන්න ඕනේ ඔයාලා මේක ෆ්ලැට් විදිහට මම හදාගන්න කිව්වේ මෙන්න මේ හේතුව නිසා. ඉතින් මගේ අතින් පැකට් එක චුට්ටක් පුපුරුවා. ඉතින් ඒ නිසා මේක මේ විදිහට තියාගන්න අමාරුයි. ඒ නිසා මම මේක ඉතින් මේ විදිහට පිටිපස්සෙන් ෆෝන් එකේ තියලා මේ විදිහට ගන්නවා. ඉතින් ඒ වගේම කියන්න ඕනේ ඔයාලට මේකෙදි ෆෝන් එකට වතුරයයි කියලා බයයි වගේ හිතෙනවා නම් ඔයාලට කරන්න පුළුවන් මේ විදිහට පොලිතීන් එකක් අරගෙන ෆෝන් එක ඒකට උඩින් තියලා ඊට යටින් මෙන්න මේ පැකට් එක වගේ එක තියලා ඊට පස්සේ බෑක් කවර් එක දාන්න පුළුවන්. ඉතින් ඔයාලා මේක මේ පාවිච්චි කරලා පුළුවන් ඔයාගේ ෆෝන් එකට වතුර යන විදිහට ආරක්ෂා කරගන්න. ඉතින් ගයිස් මේකත් 100%ක්ම සාර්ථක ක්‍රමයක්. ඉතින් මම මේක අත්දැක බලලා තියෙන ඉතින් ෆෝන් එකේ ගේම්ස් ප්ලේ කරාට පස්සේ ෆෝන් එක රත් වෙනකොට මම මේ ක්‍රමේ 100%ක් සාර්ථක විදිහට පාවිච්චි කරලා තියෙනවා. ඉතින් මේ ක්‍රමෙත් ඔයාලට ඕනම කෙනෙක්ට කරගන්න පුළුවන් වැඩක්. මේකටත් ඔයාලට කිසි වියදමක් යන්නේ නැහැ. ඒ වගේම කියන්න ඕනේ වීඩියෝ එක ගැන මොකද දන්නේ අද වීඩියෝ එකෙන් කතා කරේ අපේ ෆෝන් එක කූල් කරගන්න කොහොමද කියලා කූලින් ෆෑන් එක නැතුව. ඉතින් අන්තිමට අනිවාර්යයෙන්ම කියන්න ඕනේ ගොඩක් අය හිතයි මොකද්ද මේ වීඩියෝ එකකින් මූ මොකද්ද මේ කරන්නේ ගොන් වැඩනේ කරන්නේ ඔයා හැමෝම වගේ දන්නනවා පොඩි කෙට්ටුවක් තේරෙනවා කියලා හිතනවා. ඉතින් ඇත්තටම මෙහෙම කරේ ගොඩක් අය මේව දන්නේ නැහැ.
ඒ වගේම සමහරුන්ට මේ දවස්වල ආර්ථික ප්‍රශ්නත් එක්ක කූලින් ෆෑන් එකක් ඔය දැන් මිලදී ගන්න අමාරුයි. ඒ නිසා මම හිතුවා වෙනස්ම විදිහේ කන්ටෙන්ට් එකක් අරගෙන આવත් හොඳයි කියලා. ඉතින් අනිවාර්යයෙන්ම subscribe කරමු නැති කට්ටිය subscribe කරන්න. වගේම අනිවාර්යයෙන් පහලින් comment එකක් දාන්න මේ වීඩියෝ කියන අදහස. වීඩියෝ එක like කරමු නැති කට්ටිය නම් දැම්මම like එකක් දාලා එකතු වෙන්න. ඉතින් 10 විතර මහන්සියක් මේක. ඉතින් අපි තව වීඩියෝ ගමු. සුබ දවසක්.